ඉස්සෙල්ලාම දකුණු කකුල වම් කකුල කැක්කුම ඇල්ලුවා. මීරිගම ආයුර්වේද හිටියා. ගම්පහ ඉස්පිරිතාලෙන් බේත් ගත්තා. මීගම ඉස්පිරිතාලෙන් බේත් ගත්තා. මිනුවන්ගොඩ ඉස්පිරිතාලෙන් බේත් ගත්තා. නයිවල ගම්පහ හැම තැනම ප්‍රයිවට් දොස්තර මහත්වරුන්ගෙන් බේත් ගත්තා. අඩු වුණේ නෑ. දනිස්ස අල්ලන්න බැරි තරම්වත් වේදනාවක් තිබුණා. ඊට පස්සේ තමා පොඩි හාමුදුරුවෝ ලව්ව මේ මහත්මයා මට ලැබුණේ හම්බුනේ. ඊට පස්සේ මගේ දැන් කකුල් අල්ලන්නත් පුළුවන්. වේදනාවත් අඩුයි. ඉතින් මට ගොඩාක් මගේ ඇඟත් අඩු වුණා ඒ බේත් වලට. මට සෑහෙන ගුණයක් ආවා කියන්න මට හොඳටම ස්ථිරම දන්නවා මං. ඉතින් ඔබතුමාට බුදුන් දැක නිවන් දකින්නවා මට කරපු සත්කාරෙට.